හායි හැමෝට අදත් අපිට සාමාන්‍ය විදියට ලෙක්චර්ස් තියෙන දවසක් වෙන්න කියලා එහෙම අද විශේෂ දේවල් නැහැ තාම බලමු මොකද වෙන්නේ කියලා අද We gon' turn the crib into a club like Hennessy and Buddha screaming thug life Get it baby, you know I'm the plug right Fucking got a feeling that it's gonna be a long night Whoa. අර මොකද අර ෆොටෝ ෂූට් එකත් I never thought I'd feel like this 2 hours later. අපිට ලෙක්චර් එකක් තිබිලා ඉවර වුණා. යාර මොකද්ද මම පල්ලේ? හායි. නැගින්නේ නැගින්නද මෙහෙම බහුණා නාය කෑව. මේකේ ඩියුටි. ඊට පස්සේ ඒකට නැගින්න බෑ. මේක උඩට යනවා. අකෝ නාය දීති. I never thought I'd feel like this. Feel like बात को हम यार कोई वीडियो लड़ रहा है feel like 3 hours later. feel like this. मेरे अंदर පිට්ටුවල පෙරේර හම්බුනේ यहाँ पिट्टुगल पेरेरा हम I never thought I'd feel like this. Ooh, I never thought I could. I never thought I'd be on my shit. අපි ග්‍රවුන්ඩ් එක ළඟට ආවා දැන් මැච් එකක් යනවා මැච් එක බලනවා කට්ටිය ගැප් එක I never thought I'd feel like දැන් වෙලා 7:00යි අපි තාම ඉන්නේ ස්ලිට් එකේ මම කොන්ද පේන්නේ නැහැ කැමරාවට 11 A few inches later. බිම්සර ඇස්ට්‍රෝ ෆොටෝග්‍රෆි කරනවා අන්න ස්ලිට් එක එන්න වඳිනවා අරු මොකද කරන්නේ වීදුරුවට හේතු වෙලා මොකද කරන්නේ තාම වැඳගෙන Just then. මේ තියෙන්නේ ස්ලිට් එකේ බාස්කට් බෝල් කෝට් එක හායි පියන රැයට දැන් කන්න ආවා එන්න මේකට මියා මියා කොහෙද ආවේ මියා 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 අපි ආව මියා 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 何お前はもう死んでいる。 ඕ තව මේ අපිට කන්න ආවා කෑම දැන් අපි කනවා තව ටිකකින් Few moments later. කට්ටියම කාලා නම් ඉවරයි
අපි එහෙනම් කාලා ඉවරයි යන්නේ අපි අයිස්ක්‍රීම් කන්න යනවා කට්ටියම යනවා යන්නේ අද මේක වීඩියෝ කරන්න එපා කියනවා A little longer than a few minutes later. එහෙනම් අපි කාලා ඉවරලා දැන් ආවා බෝඩින්ගට අදට මේ පා වෙලාලු ඉන්නේ කතාගෙන අප්පාවා එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු